ආයිබෝන් කියලා පිළිගන්නවා අද Arduino Lk YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ ගෙනල්ලා තියෙන්නේ Node MCU board එකට drivers install කරන්න කොහොමද කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. මම Chethana Vishmika. හරි ඉතින් මුලින්ම කරන්න ඕන ඔයාලගේ Node MCU board එක ඔයාලගේ PC එකට plug කරගන්න එක. ඊට පස්සේ ඔයගොල්ලෝ start එකට ගිහිල්ලා search කරන්න device manager කියලා. ඊට පස්සේදී ඔයගොල්ලෝ ඒක open කරගන්න. හරි ඉතින් ඊට පස්සේදී ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපේ Node MCU board එක. ඉතින් මෙන්න මේ විදිහට Node MCU board එක පේන්නේ නැත්නම් ඔයගොල්ලෝ ඒකට drive එක install කරගන්න ඕන. ඉතින් මම මෙන්න මේ විදිහට drive එක install කරලා තියෙන්නේ. වීඩියෝ පල්ලෙහා description එක link එකක් දාලා තිනවා. ඉතින් ඒ link එක click කරලා මෙන්න මේ site එකට එන්න. ඉතින් මේ site එක නම් Silicon Labs. ඉතින් මේ site එකේ Node MCU board එකේ drive එක තියෙනවා. ඉතින් මේකේ downloaders වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන මෙන්න මේ link එක click කරලා ඔයාලගේ PC එකට drive එක download කරගන්න. හරි අපි දැන් මේක open කරගමු. ඉතින් මේක zip file එකේ තියෙන මම මේක extract කරලා තියෙන්නේ. extract කරලා මෙන්න මෙතන තියෙන drive එක install කරගන්න. ඉතින් මේක click කරන්න කලින් ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලෝ PC එකේ තියෙන bit එක මොකක්ද කියලා. ඉතින් මගේ මේ වෙලාව තියෙන 64 bit කියන එක. ඉතින් මෙතන next ඊට පස්සේදී I accept agreement එක click කරලා next දෙන්න. දැන් ඔයගොල්ලෝ බලන්න පුළුවන් මෙන්න මේ විදියට drive එක install වෙනවා. ඉතින් මෙතන finish දෙන්න. හරි ඉතින් මම දැන් මගේ Arduino IDE එක open කරගන්නවා. ඊට පස්සේදී මම මෙතන files වලට ගිහිල්ලා preferences වලට යනවා. හරි ඉතින් ඊට පස්සේ ඔයගොල්ලෝ බලන්න පුළුවන් මෙතන board manager එකේ URL එකක් paste කරන්න තියෙනවා. ඉතින් වීඩියෝ එක පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා .json link එක. ඉතින් මෙන්න මේ json link එක ඔයගොල්ලෝ click කරලා එතන මෙන්න මේ තියෙන URL එක copy කරගන්න. copy කරලා මෙන්න මෙතන preferences වලට ගිහිල්ලා මෙන්න මෙතන URL එක paste කරන්න. ඉතින් ඔයගොල්ලෝ shortcut එක control V. හරි අපි දැන් මේ විදිහට board manager එකට ගිහිල්ලා මෙතන search කරන්න ESP8266 කියලා. හරි ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේක install කරගන්න ඕන. හරි දැන් මගේ install වෙලා ඉවරයි. මම මේ close කරගන්නවා. මම දැන් tools වලට ගිහිල්ලා හරි ඉතින් මම දැන් මෙන්න මේ විදිහට board එක විදියට Node MCU select කරගන්නවා. ඉතින් මම මෙතනින් පල්ලෙහාටම යනවා. Node MCU 1.0 ESP12E module කියන එක select කරගන්න. ඊට පස්සේදී tools වලට ගිහිල්ලා ඔයගොල්ලෝ මෙතන built-in LED එක දෙක තියාගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන port එක විදියට ඔයගොල්ලෝගේ Node MCU එකේ COM port එක select කරගන්න. මම දැන් මෙතන files වලට ගිහිල්ලා example වලට ගිහිල්ලා එතනින් link code එක open කරගන්නවා. ඉතින් මෙන්න මේ link code එක නේ අපි දැන් open කරගන්නේ. මෙන්න මේ ESP8266 එකේ link example එක දැන් open කරගන්නේ. මම දැන් මේක upload කරගන්නවා. හරි දැන් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් done uploading කියලා අපේ program එක upload වුණා. හරි ඉතින් මේ විදිහට තමයි අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ඔයගොල්ලෝ තාමත් Arduino Lk YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා මගේ YouTube channel එකට subscribe වෙන්න. ඉතින් මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඔයාගේ අදහස් පහලින් comment කරන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනට වහමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.